තෙරුවන් සරණයි. එදිනදා පාවිච්චි කරන්න පුළුවන් ඉංග්‍රීසි යෙදීමක් don't mind me. mind කියලා කියන්නේ අපි ගණන් ගන්නවා, සලකනවා, සැලකිල්ලට ගන්නවා, තැකීමකට ගන්නවා කියන අදහසින් පාවිච්චි කරන ක්‍රියාපදයක්නේ. don't mind me කියුවන් පස්සේ මාව ගණන් ගන්න එපා, මාව සැලකිල්ලට ගන්න එපා, මාව නොසලකා හරින්න, ඔයා ඔයාගේ වැඩේ කරගෙන යන්න, ඔය වගේ අදහසකට පාවිච්චි කරන්න පුළුවන් don't mind me. හිතන්න ඔයා යාළුවෙකුගේ හෝ සහෝදරයෙකුගේ සහෝදරයෙකුගේ පවුලේ කෙනෙකුගේ නැත්නම් වැඩ කරන පුද්ගලයෙක් ඉන්න තැනකට ඔය කොහේ හරි තැනකට යනවා. ඔයා කියනවා එයාට කරදරයක් කරගන්න එපා, මාව තමන් කරන වැඩේ කර ඉන්න. පාඩම් කරනවා වෙන්න පුළුවන්, වැඩ කරනවා වෙන්න පුළුවන්, ඇමතුමක වෙන්න පුළුවන්. ඔයාගේ ලාවට ඔයා කියනවා don't mind me, මාව ගණන් ගන්න එපා. don't mind me, keep working. දිගට වැඩ කරන්න. නැත්නම් ඔයා කර හිටපු වැඩේ කර ඉන්න. don't mind me, මාව ප්‍රශ්නයක් කරගන්න එපා. තවත් පුද්ගලයන් ඉන්න තැනකට යනවා, මොකක් හරි selfie එකක් වගේ එකක් ගන්න. හිතන්න ඔයා කියනවා don't mind me, I'm just taking a selfie. මම selfie එකක් ගන්නවා, don't mind me. උතන මේ වෙනුවට පද වෙනස් කරන්න පුළුවන්. don't mind her, ඇයව ගණන් ගන්න එපා. don't mind him, ඔහුව ගණන් ගන්න එපා. don't mind us, අපිව ගණන් ගන්න එපා. හිතන්න ඔයා ඇමතුමක ඉන්නවා. එහෙම නැත්නම් Zoom class එකක ඉන්නවා. කරදරයක් වෙනවා, කවුරු හැයිලා විහිළු කරනවා. ඔයාලට කියන්න පුළුවන් don't mind her. එයාව ගණන් ගන්න එපා. එයා කියන දේවල් ගණන් ගන්න එපා. don't mind her.